ඔයාලා දන්නවද ලෝකේ ඉන්න හුරතල්ම සතා කවුද කියලා? මේ ඉන්නේ කෝකා. බලන්න එයාගේ මූණ දිහා. හරියට හැමතිස්සෙම හිනා වෙලා ඉන්නා වගේ නේද? මේගොල්ලෝ ජීවත් වෙන්නේ ඕස්ට්‍රේලියාවේ රොට්නෙස්ට් කියන දූපතේ. මේගොල්ලෝ මිනිස්සුන්ට හරිම එකතුයි. මිනිස්සුන්ට මේගොල්ලොත් එක්ක ෆොටෝ ගන්න එක හරිම ලේසි වැඩක්. මොකද මේගොල්ලෝ හරිම ආසයි මේගොල්ලන්ව ෆොටෝ ගන්නවට. හැබැයි මතක තියාගන්න මේගොල්ලන්ව අල්ලන එක නීතියෙන් තහනම්. ඔයා මෙයාව අතින් ඇල්ලුවොත් ඔයාට ඔස්ට්‍රේලියානු ඩොලර් 300ක දඩයක් ගෙවන්න වෙනවා. කෝකා කියන්නේ හරිම ආදරණීය සතෙක් වගේ පෙනුනට මේගොල්ලන්ගේ අම්මලා ළඟ හරිම ක්‍රූර පුරුද්දක් තියෙනවා. කෝකා අම්මා කෙනෙක්ට නරියෙක් වගේ හතුරෙක් පහර දෙන්න ආවොත් එයා තමන්ගේ ජීවිතේ බේරගන්න පුදුම දෙයක් කරනවා. එයා හිතාමතාම තමන්ගේ ළඟ ඉන්න පැටියව බිල්ලට දෙනවා. එතකොට අර නරියා පැටියව කන්න නතර වෙනවා. ඒ වෙලාවේ කෝකා අම්මා පැනලා දුවනවා. මේක අහද්දි දුක හිතුණට මේක තමයි මේ සත්තු වඳ නොවී බේරෙන්න පාවිච්චි කරන ස්වාභාවික උපක්‍රමය. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ සතා ගැන?